මේ ෆ්ලඩ් එක නිසා හුඟක් අය එක එක දේවල් කරලා කොහොම හරි හොඳ තියෙන මිනිස්සු ඔක්කොම කොහොම හරි ගේමක් ගහලා රට ගොඩ නගමු කියන මතෙන් වැඩ කරනවා. සමහර කුන් ටිකක් ඉන්නවා කොහොම හරි ඩුබායි ඉඳන් හරි පිටරට ඉඳන් කොහොම හරි බඩු ටිකක් ගෙනල්ලා ගේමක් ගහමු කියලා යන සෙට් එකක් ඉන්නවා. ඇන්ඩ් තවත් සෙට් එකක් වල ඉන්නවා දන්නවද? මං මේ ඊයේ පෙරේද මං දැක්කා වීඩියෝ එක. සමහර අය තමන්ගේ ඇකවුන්ට් එකට සල්ලි දාන්න මං බඩු අරන් දෙන්නම් කියලා කතාවක් එහෙම දාගෙන යනවා. මං කියන්නේ මේව පර්සනල් ඇකවුන්ට් වලට සල්ලි දාන්න එපා ඒකොත් මං එයාලගේ කමෙන්ට්ස් එහෙම කියලා කියවනකොටත් මං බැලුවේ සමහරක් මිනිස්සු එයාලා සල්ලිත් දාලා එයාලගේ පර්සනල් ඇකවුන්ට් වලට මේ වගේ ස්කෑමර්ස් වලට මාට් වෙන්න එපා. ඔයාලා දන්නවා මං කා ගැනද කතා කරන්නේ කියන ඒ ගෑනු ඉන්නවා මේ සෝෂල් මීඩියා වල නෝඩි නොකර මේක තමයි අවස්ථාව කියලා සල්ලි ගන්න. අන්න එයාලට දාන්න පුළුවන් තරම් ගවර්න්මන්ට් පෝටල්ස් ඒ වගේම බඩු අරන් දෙන්න ඒකට අදාළ තැන් තියෙනවනේ, ඒ වලට අදාළ ස්පොට් තියෙනවනේ, ඒ වලට ගිහලා දෙන්න. නිකන් ස්කෑම් වලටත් මාට් වෙන්න එපා. මේ වගේ අවස්ථාවනුත් පාවිච්චි කරලා බලු වැඩ කරන මේ මිනිස්සු ඉන්නවනේ. මං නම් උන් ගැන මොකුත් කියන්න කැමති නෑ. පුළුවන් තරම් හොඳක් කරන්න, හොඳ දෙයක් කරන්න, එච්චරයි. ෂෙයා කරන්න, ස්කෑමර්ස්ලාට මාට් වෙන්න එපා මේ වගේ අවස්ථාවලදී. ඉතින් ඉක්මනට ලංකාව හරියයි. No worries.